දැන් මම අපේ කරි එක භාජනයට දාගන්නවා. ඔයාලට පුළුවන් මේ විදිහට රසට ගෙදරදීම ඉක්මනටම චිකන් කරි එකක් හදාගන්න. Welcome to my Cooking with Nilu YouTube channel. අද අපි හදන්න යන්නේ ලංකාවේ විදිහට චිකන් කරි එකක්. මුලින්ම මම මැටි භාජනයක් ලිපේ තියාගෙන තියෙනවා. දැන් මම හොඳට භාජනය රත් වුණාට පස්සේ ඒකට තෙල් මේස හැඳි දෙකක් දාගන්නවා. දැන් හොඳට තෙල් ටික රත් වෙනකොට මම ඒකට දැන් ඉඟුරු සුදුරුණු මිශ්‍රණයෙන් තේ හැඳි එකක් දාගත්තා. දාලා හොඳට කලවම් කරනවා. ඒකට මම බීලුණු සාමාන්‍ය සයිස් ගෙඩියක් කපාගෙන දාගන්නවා. ලුණු ටික ටිකක් බැදෙන්න තියෙනවා. මේකටම මම දාගන්නවා සුදු ලුණු බිත් 5ක් විතර. කරපිංච ටිකක්. සම්පේ කෑල්ල. ඒ වගේම සේර කෑල්ල. දාලා හොඳට කලවම් කරනවා. දැන් මම මේකටම දාගන්නවා බෙදපු 3-5 කුඩු තේ හැඳි දෙකක්. දාලා එකත් හොඳට කලවම් කරනවා. ඒකටම මම දාගන්නවා ලුණු තේ හැඳ. දාලා ඒකත් හොඳට කලවම් කරලා මම අරන් තියෙන මස් ටික දාගන්නවා. මෙතන අරන් තියෙනවා කුකුල් මස් ග්‍රෑම් 500ක්. හොඳට අපි දාපු 3-5 ටික ගෑවෙන්න මස් ටික කලවම් කරන්න ඕනේ. ඒකට මම දාගන්නවා වතුර කප් දෙකක්. ඒකත් හොඳට කලවම් කරනවා. ඒ වගේම මම දැන් මේකට උළුහා තේ හැඳි කාලක්, කුරුඳු පොතු කෑල්ලක්, කරාබු නැටි 4ක්, කරදු මුංගු 3ක්, ඒ වගේම සූදුරු ටිකක් දාගන්නවා. දැන් මම මේකට මේ සයිස් ගොරක කෑලි දෙකකුත් දාගන්නවා. දාලා ඒකත් හොඳට කලවම් කරගන්නවා. දැන් මම මේක පියනකින් වහලා ටිකක් වෙලා තියාගන්නවා. දැන් මම විනාඩි 20කට පස්සේ මේක පියන අරගන්නවා. අරලා ටිකක් කලවම් කරගන්නවා. දැන් ඔයගොල්ලන්ට පුළුවන් මේකේ ලුණු රස බලන්න. මට නම් ලුණු ගානට තියෙනවා. ඔයගොල්ලන්ට ලුණු මදි නම් මේ වෙලාවේදී දාගන්න. ඒ වගේම මම දැන් මේකට ගම්බිරිස් කුඩු තේ හැන්දක්
විතර උඩින් දාලා ලිප ඕෆ් කරගෙන තියෙන වහලා විනාඩි 2-3ක් තියාගන්න. If you like my cooking with Nilu YouTube channel, subscribe, comment, like and share.